රයිට්, ඔයාලට මේ මැසේජ් එක එනවා නම් මේ මැසේජ් එක පේනවද දන්නේ නෑ. මම ඔයගොල්ලන්ට මේ මැසේජ් එක අන්තිමට වීඩියෝ එකේ දාලා තියන්නම්. මේ මැසේජ් එක එනවා නම් පරිස්සම් වෙන්න. ඔයගොල්ලන්ගේ බැංක් ඇකවුන්ට් එක තියෙන මේ බැංක් එකට කතා කරලා ටක් ගාලා ඔයගොල්ලන්ගේ කාඩ් එක ඩීඇක්ටිවේට් කරගන්න. මේක කාඩ් වලින් එන ප්‍රශ්නයක්. මම විස්තරේ කියන්නම්. මට ආව මේ මැසේජ් එක රෑ 11 ගානට. මම එච්චර ගණන් ගත්තේ නෑ, නෝමල් මැසේජ් එකක් බැංකින් එන එකක් නේ කියලා මම නෝමල් හිටියා. ඉතින් ඒක ගණන් ගන්න නැතුව ඉන්නකොට එක දිගට පොඩ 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 මැසේජස් එනවා. ඒ කියන්නේ USD 1යි USD 2යි USD 0.59 ඔය වගේ සල්ලි කැපෙනවා වගේ මැසේජ් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒකේ එන්නේ Google කියලා මැසේජ් එකක් තමයි එන්නේ. ඉතින් බලද්දී මම එච්චර ගණන් ගත්තේ නෑ. පහුවෙනිදා උදේ බලනකොට මගේ ඇකවුන්ට් එකේ සල්ලි කැපිලා ගොඩක්. ඉතින් ඔයාලටත් මම කියන්නේ, මම බැංක් එකට කතා කරා. බැංක් එකට කතා කරලා කිව්වා මෙහෙම මෙහෙම දෙයක් වෙලා කියලා. ඒගොල්ලෝ එච්චර ඒක වැඩි කෙයා කරන්නේ නෑ. මොකද මේක Google එකෙන් ඇවිල්ලා තියෙන මැසේජ් එකක් නිසා. ඒ කියන්නේ ඒගොල්ලෝ හිතන්නේ අපි ඔන්ලයින් මොන හරි ඕඩර් කරලා මේ කැපිලා මොන හරි කියලා. ඉතින් ඔයගොල්ලෝ බැංක් ඇකවුන්ට් එකෙන් ඔයගොල්ලන්ගේ card payment, online card payment කරනවා නම් වෙනම ඇකවුන්ට් එකක් තියාගන්න. මේ ඔන්ලයින් පේමන්ට් වලට විතරක් ගන්න එපා මේ ඔයගොල්ලන්ගේ මේන් ඇකවුන්ට් එක. එහෙම ගත්තොත් එහෙම සොරි තමා. ඉතින් මම Facebook එකේ තව මේ පෝස්ට් වගයක් දැක්කා මේ විදියට කෙනෙක්ගේ ලක්ෂ 20ක් අරගෙන තිබිලා තියෙනවා. ඉතින් ඒකේ කමෙන්ට්ස් බලනකොට මේ මට ඇවිල්ලා තියෙන මැසේජ් එකම මේ තව කට්ටියට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ව දැනුවත් කරන්න ඕන හින්දා මේක මේ විදියට පෝස්ට් එකක් මේ රිලීස් කරන්නේ. ඉතින් මේ හැමෝම මේක දැනුවත් වෙලා ඉන්න. ඔයගොල්ලන්ට මැසේජ් එකක් එනවා නම් නෝමල් මැසේජ් එකක් පොඩ්ඩක් බලන්න, නොබල ඉන්නත් එපා. වැඩේ කියන්නේ ඉතින් මේගොල්ලෝ එවන්නේ රෑට. පාන්දර තමයි කට්ටිය මිනිස්සු නිදි අතර තමයි මේගොල්ලෝ සල්ලි කපා ගන්නෙ. මේ ඉතින් පරිස්සම් වෙන්න, මොකක් හරි තියෙනවා නම් ටක් ගාලා කාඩ් එක ඩීඇක්ටිවේට් කරන්න, ඔන්ලයින් පේමන්ට් කරන්න එපා. මම නම් කියන්නේ ඔයගොල්ලන්ගේ මේන් ඇකවුන්ට් එකෙන් ඔන්ලයින් පේමන්ට් කරන්න එපා. මේ කාඩ් වලින් වෙනම මොකක් හරි ඇකවුන්ට් එකක් ඔයගොල්ලෝ තියාගන්න. ඉතින් මේක බලලා අයිඩියා එකක් ගන්න, දන්නේ නැති කට්ටියට අනිවාර්යයෙන්ම කියන්න. ඔව්, මිනිස්සුන්ගේ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි මේ පෝස්ට් එක ෂෙයා කරන්න දන්නේ නැති අයට අනිවාර්යයෙන්ම මේ මැසේජ් එක යවන්න. මොකද ඇකවුන්ට් එක මිනිස්සු මහන්සි වෙලා සල්ලි හම්බ කරන්නේ, ඇකවුන්ට් එකේ සල්ලි නැති වුණොත් එහෙම වෙන අපහසුතාවය, ඒ ලැබෙන වේදනාව ඒක කියලා නිම කරන්න බෑ. ඒ හින්දා කට්ටිය පොඩ්ඩක් අප්ඩේට් කරන්න. මේ දැන් මේ දවස්වල යන මාෆියා සීන් එකක් මේක. රයිට්, ඉතින් ගයිස් මේක තමයි මැසේජ් එක. ඔය Google කියලා ඒ මැසේජ් එකක් එන්නේ. ඉතින් ඔය හැමෝම දැනුවත් වෙලා ඉන්න මේක. ජය වේවා.